බබා මරාගෙන මරනවා මරාගෙන බල්ලා. හරි කලබල වෙන්න එපා. Shades of life. සඳු සඳු අනේ මචං කලබල වෙන්න එපා. මේ ගමේ බන්ධනාගාරයට වෙඩි තියලා අයියා 25ක් විතර මැරිලා. යකෝ අපේ මල්ලි තාත්තයිත් ඉන්නවා බං. ආ ආපු ගමන් කියන්න බං. අඩෝ මුන්ට හෙන ගහනවා බං. නෑ බං. වෙඩි තියලා තියෙන්නේ ඇතුලේ උන් කලබල කරනවා. යකෝ මේ ඇතුලේ කලබල කරා කියලා වෙඩි තියනවද බං? හෙන ගහන්න ඕනේ බං ඔය දේශපාලන කාරකම් ඉන්න. පොලිස් කාරයන්ට යකෝ මමත් ඉඳලා නේ ආවේ. කන්න බොන්නවත් දෙන්නේ නෑ බං ඕකේ හරියට. හෙන ගහනවා ඇත්තට. කාලකණ්ණි බල්ලෝ. මගේ කෙට්ට මොන හරි වෙලා තිබ්බ බං මරාගෙන මරනවා මරාගෙන බල්ලෝ. අනේ කලබල වෙන්න එපා. ගහනවා යකෝ. යකෝ මුන් නිකන් ඉන්න බං මොනවා කියලා බං මිනිස්සුනේ බං. ඒ බං යකෝ අයියේ මං දැන් කේන්දේ ආපහු පොඩ්ඩක්. පොඩ්ඩක් ඉන්න බං. කලබල වෙන්න එපා. ඇයි බං? මේ ආපන්. උන් බල්ලෝ බල්ලෝ ඉන්නවා කියලා මචං මිනිස්සුන්ව මරලා දාලා හරියනවා අයියේ. කියන එක ආපන් පොඩ්ඩක්. මචං හැමෝගෙම අතේ වැරදි තියෙනවා. උඹලා ගෙදර මිනිස්සු එහෙට ගියේ මචං සැප විඳින්න නෙමෙයිනේ. කණ්ඩ නෑ ප්‍රශ්න ඇති. ඒ වුණාට මචං එතන ලොකු කලබලයක් වෙලා තියෙනවා සඳුන්. මල්ලි නෑ මල්ලි ඔතනට දැන් වැරදි මොකක් හරි වරදක් කරපු මනුස්සයෙක් නේ මල්ලි ඕක ඇතුළට ගෙනියන්නේ. නිකන් මිනිස්සු මේ බන්ධනාගාරයට දාන්නේ නෑනේ. හරිද? ඒක නිසා පොඩ්ඩක් ඒකත් පොඩ්ඩක් හිතලා බලන්න ඕනේ මල්ලි. ඒක ඇත්ත අයියා. අන්න ඒකයි අයියා. එතන උන් කලබල කරලා තියෙන නිසා තමයි උන් වෙඩි තිබ්බේ ඇතුලේ උන්. මේකයි මල්ලි. ගෙදර ඇත්තටම ගෙදරින් ගෙවල් වලින් හැදිලා ගියේ නැත්තම් ඔය හිරවල් වලට මිනිස්සු පිරෙන්නේ නෑනේ. ඈ එතකොට ඇත්තටම මුලින්ම ගෙදරින් හැදෙන්න ඕනේ. අනික මල්ලි නිකන් හිතන්නකෝ පොඩි කාලෙම ගෙවල් වලින් ඔය වරද හැදුවේ නැත්තම් ඇත්තට සමාජයෙන් හැදෙලා ඊට පස්සේ හිරේ ගෙවල් වලින් තමයි ඕක හැදෙන්න වෙන්නේ. එතකොට ඉතින් ඔය වගේ ප්‍රශ්න වෙනවා. ඉතින් ඒක ඉතින් කාටවත් බැනලා වැඩක් නෑ. රජයට බැනලවත් කාටවත් බැනලා වැඩක් නෑ. අයියා කියන කතාව ඇත්තනේ බං. ඉස්සෙල්ලාම ගෙදරින් හැදුනා නම් සමාජයෙන් ඔය විදිහට වැරදි වෙන්නේ නෑනේ. උඹලා කියන කතාව ඇත්ත. මමත් ඇතුළට ගියේ වැරදි කළා තමයි. ඒ වුණාට පට්ට අවුල් අයියේ. හයක් හතරක් නොතේරෙන කුඩා කල සිට කියා දිය යුතු නොවේද යහමඟ දරුවෝ හට. Shades of life. ලංකාවේ වින් වැඩියම දෙන ප්ලැට්ෆෝම් එක ලකී පාරේ. වාසි පිට වාසි ලබා ගන්න චාට් 001 ඔෆිෂියල් ප්‍රොමෝ කෝඩ් එක යූස් කරන්න. ඒ විතරක් නෙමෙයි, පැතුම් සර්විස් රජයේ ලියාපදිංචි ආයතන නිසා දැනට තියෙන හැම ප්ලැට්ෆෝම් එකකම ඩිපොසිට් සහ විත්ඩ්‍රෝවල් විශ්වාසදායකව කරගත හැකි. වැඩි විස්තර සඳහා අමතන්න 077 55 40 257 070 42 11 319.